Sinhala geek show එකට එහෙම නැත්නම් Chanux Bro YouTube channel එකට අදත් අපේ geek යාළුවෝ ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔව් මගේ background රතු පාටයි හැමදේම රතු පාටයි. අද මම කතා කරන්න යන්නේ තවත් රතු පාට smartphone එකක් ගැන. ඉතින් පොඩ්ඩක් අපි අපේ රතු පාට අතීතය ගැන හොයලා බැලුවොත් ඔයාලට මතක ඇති මම iPhone 7 red එක ඔයාලට අරගෙන ආවා. ඒ විතරක් නෙමෙයි iPhone 8 එකේ red version එකත් ඔයාලට අරගෙන ආවා. ඒ වගේම iPhone 8 Plus එකේ red version එකත් මොන වගේද කියලා විස්තර ඔයාලට අරගෙන ආවා. ඒ විතරක් නෙමෙයි Oppo සමාගමෙන් red phone එකක් release කරලා තිබුණා. ඒක ගැනත් විස්තර අපි කතා කළා. ඒ වගේම Xiaomi සමාගමේ red phone එක මේ හැම දෙයක්ම අපි කතා කළා. ඉතින් ඔන්න අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ OnePlus 6 phone එකේ red edition එක ගැන. OnePlus 6 එකේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බැලුවොත් ඇත්තටම OnePlus 6 phone එක කලර්ස් කීපයකින් ඔයාලට මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක launch එකේදී තමයි කලර්ස් කීපයක් මේගොල්ලෝ එළියට දැම්මේ. ඊට පස්සේ ටික කාලයක් ගිහිල්ලා තමයි මේ red edition එක අපිට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් අපි අනිත් smartphone ගැන බලනකොට එව්වත් එහෙමයි. මොකද මුලින්ම තමන්ගේ phone එක launch එකක් එක්ක කලර්ස් කීපයක් එළියට දානවා. මේක මිලදී ගත්තට පස්සේ ආයෙත් මේ පොඩි hype එකක් ඇති කරන්න ආයෙත් පොඩ්ඩක් මිනිස්සුන්ට මෙහෙම phone එකක් තියෙනවා කියලා මතක් කරන්න. ආයෙත් නිකන් article ටිකක් වීඩියෝ ටිකක් අන්තර්ජාලය පුරා විසිරවන්න ඕනවට තමයි මේ වගේ ස්පෙෂල් රෙඩ් එඩිෂන් එකක් ගොඩක් දුරට හැම ස්මාර්ට්ෆෝන් එකක්ම වගේ එළියට දාන්නේ. ඉතින් ගොඩක් දුරට ස්මාර්ට්ෆෝන් එකේ කලර් එක විතරයි වෙනස් වෙන්නේ. ස්පෙක්ස් මොකුත් වෙනස් වෙන්නේ නැහැ. ඉතින් මම මීට කලින් OnePlus 6 ෆෝන් එකේ වීඩියෝ එකක් ඔයාලට අරගෙන ආවා. ඔයාලට මතක නැත්නම් ඔයාලට පුළුවන් Chanux OnePlus 6 කියලා YouTube එකේ search කරලා ඒ වීඩියෝ එක බලන්න. මෙතනදී අපි OnePlus 6 ෆෝන් එක unboxing එකක් සහ මේකේ තියෙන ස්පෙක්ස් ගැන ටිකක් කතා කළා. අයිත් මේකේ ස්පෙක්ස් ටිකක් අපි පොඩ්ඩක් මතක් කළොත් මේකට තියෙන්නේ 6.2 inch full optic AMOLED display එකක්. ඒ වගේම 19:9 aspect ratio එකත් එක්ක තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. latest Snapdragon 845 කියන chipset එකේ වගේම 8GB RAM එකක්. මේකේ versions තුනක් තියෙනවා storage එක විදිහට. 64GB ඒ වගේම 128GB සහ 256GB විදිහට. මේකට තියෙනවා back එකේ dual camera setup එකක්. ඔයාලට මතකනේ 16 megapixel එකකුයි 20 megapixel එකකුයි. ඒ වගේම මේකේ selfie camera එක 16 megapixel විදිහටත් selfie camera එකෙන් portrait mode capture කරන්න පුළුවන් හැකියාවක් මේකේ තියෙනවා. latest Android 8.1 Oreo උඩ නිර්මාණය කරලා තියෙන Oxygen operating system එකේ වගේම USB type C වගේ දේවල් තමයි මේකේ highlighted විදිහට අපිට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් මම ගාව තියෙන OnePlus 6 black phone එක ගැන තමයි ඒවට විස්තර අරගෙන ආවේ. ඉතින් මේ red එකේ කියලා එහෙම අලුතින් වෙනසක් නැහැ. specs හැම දෙයක්ම සමානයි. මේකේ අපිට මේ color එක තමයි ටිකක් sexy විදිහට ලස්සන විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම කැමතියි ඔයාලට මේකේ unboxing video එකත් අරගෙන එන්න. මේ විදිහට තමයි box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. කිසිම වෙනසක් නැහැ. මේකේ red කියලා විතරයි අමුතු දෙයකට තියෙන්නේ. මේක open කරලා පස්සේ අපිට මේ විදිහට මේකේ device එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන ෆෝන් එක අයින් කරගත්තට පස්සේ වෙනත් OnePlus 6 ෆෝන් එකක් වගේම තමයි අපිට මේ විදිහට dash charging cable එක, මේකේ wall adapt එක සහ අනිත් දේවල් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ආයෙත් මතක නැත්තම් මේක ඇතුලේ මොනවද තිබුණේ කියලා ඔයාලට පුළුවන් මගේ කලින් OnePlus 6 smartphone එකේ unboxing video එක බලන්න. ඉතින් අපි ෆෝන් එකට පොඩ්ඩක් ලං වෙලා බලමු. ඔයාලට පේනවා ඇති මේකේ රතු පාට ටිකක් අමුතුයි. ඉතින් OnePlus ලා කියන විදිහට මේකේ layers 6ක glass එකකින් තමයි back එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ reflect වෙන විදිහත් ටිකක් අමුතු විදිහට ඔයාලට පේනවා ඇති. සමහර වෙලාවට මේකේ අයිනින් අපිට පුංචි orange color එකක් බලා ගන්නත් පුළුවන්. ඒ වගේම මේ back එක curve වෙලා තියෙන විදිහට ඔයාලට පේනවා ඇති නිකන් tablet එකක් වගේ. නිකන් glass කෑල්ලක් අතේ තියන් ඉන්නවා වගේ ගොඩක් ලස්සනට අපිට බලා ගන්න පුළුවන්. මේකේ වටේට frame එක ඔයාලට පේනවා ඇති. ඒකත් red color එකකින් තමයි තියෙන්නේ. නමුත් back එකේ red color එකට වඩා මේකේ තියෙන frame එකේ red color එක වෙනස්. මොකද මේකේ back එකේ වෙනම glass එකක් තියෙන නිසා. ඉතින් කැමරා එක වටේට ඔයාලට පේනවා ඇති silver පාට line එකක් ගිහිල්ලා තියෙනවා. ඒ වගේම fingerprint scan එක වටේටත් අපිට මේ විදිහට silver පාට line එකක් ගිහිල්ලා තියෙනවා. මම හිතන්නේ මේකේ back panel එකේ red එක සහ මේ fingerprint scan එකේ red එක යම් තාක් දුරට වෙනස් කියලා කියන්න පුළුවන්. ඒ වගේම OnePlus logo එක තියෙනවා. ඒකත් silver පාටයි. පහළට ආවම design by OnePlus කියලා ගහලා තියෙනවා. ඒකත් අපිට නිකන් silver පාටට හුරු gold පාටකින් වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොමවත් ඔයගේ අවට තියෙන එළිය වෙනස් වෙනකොට මේකේ මේ silver පාට gold පාට පොඩ්ඩක් ලාවට වෙනස් වෙනවත් බලා ගන්න පුළුවන්. කොහොමවත් back panel එකේ වටේට අපිට පුංචි frame එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් මේකේ appearance එක ගැන කතා කරද්දිත් කිසිම වෙනසක් නැහැ. ඔයාලට පේනවා ඇති මේකේ
බටන් සහ සිම් ට්‍රේ වගේ දේවල් ඒවත් අපිට රතු පාටට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මේකේ notification slide එක. ඒකත් අපිට රතු පාට බලා ගන්න පුළුවන්. ඒ වගේම OnePlus ලගේ සුපුරුදු ටෙක්ස්ට් එකත් අපිට එතනම යොදලා තියෙනවා. ඉතින් මේකේ පහළ තියෙනවා ස්පීකර් එක, USB type C port එක, මේ මයික්‍රොෆෝන් එක සහ 3.5mm headphone port එක. ඒ වගේම ෆෝන් එකේ උඩ සහ යට ඔයාලට පේනවා ඇති දකුණු පැත්තේ සහ වම් පැත්තේ පුංචියට මේ විදිහට antenna bands දෙකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් බෑක් එකේ රතු පාට ගැන කතා කරාට මේකේ ඉස්සරහා සම්පූර්ණයෙන්ම black color එකෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. හරියට iPhone 8 එකේ iPhone 8 Plus එකේ red edition එක වගේ තමයි. ඉතින් මේ විදිහට අපිට ෆෝන් එක on කරලා බලන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ black එක සහ red එක අපිට මේ විදිහට ලස්සනට blend වෙනවා බලා ගන්න පුළුවන්. ෆෝන් එක on කරලා බලනකොට මේකේ තියෙන oxygen OS එක කියලා මේ වෙනකොටත් දන්නවා. ඉතින් අපි OnePlus 6 එකේ OnePlus 5T එකේ කතා කරපු දේවල්ම තමයි මේකෙත් operating system එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා දන්නවා OnePlus ලා famous වෙලා තියෙන්නේ මෙයාලගේ මේ තියෙන latest ම hardware එක මේගොල්ලන්ගේ oxygen simple operating system එක බලා ගන්න පුළුවන් නිසා. ඉතින් ඔයාලා දන්නවා අනිත් smartphone වල ගොඩක් වෙලාවට ඒගොල්ලන්ගේ operating system එක ටිකක් වැඩිපුර මේගොල්ලෝ customize කරලා තියෙනවා. ඉතින් ඒ නිසා වැඩිපුර tools වගේ දේවල් දාලා තියෙනවා. සමහර අය කැමති නැහැ features වැඩිපුර පාවිච්චි කරන්න. ඒගොල්ලන්ට ඕනේ අවශ්‍ය දේවල් ඒ කියන්නේ basic ම දේවල් විතරක් පාවිච්චි කරන්න. ඉතින් Tamanට මොන හරි දෙයක් අවශ්‍ය වුණොත් අපිට Play Store එක හරහා ඒ දේවල් download කරගන්න පුළුවන්. ඉතින් අන්න එහෙම වෙලාවට තමයි අපි OnePlus වගේ option එකකට යන්නේ. ගොඩක් fast ඒ වගේම simple Android experience එකක් ගන්න. ඉතින් සමහර අය කැමති phone වල ගොඩක් features තියෙනවාට. ඉතින් operating system එකේ වෙනම third party download කරන්නේ නැතුවම built-in features පාවිච්චි කරන්න ඕන කියලා හිතන අයට මම හිතන්නේ මේකේ operating system එක ඒ තරම් සුදුසුයි කියලා. මොකද අපිට හැම දෙයක්ම එතකොට third party download කරගන්න සිද්ධ වෙනවා. ඉතින් මම හිතන්නේ මම මේ ගැන තවත් වීඩියෝස් කීපයක් ඔයාලට අරගෙන එන්න ඕන. මොකද OnePlus 6 phone එකත් පාවිච්චි කරාට දින කීපයක් පාවිච්චි කරාට පස්සේ ඒක කොහොමද කියලා ඔයාලට මට විස්තර අරගෙන එන්න බැරි වුණා. අපි බලමු තවත් වීඩියෝ එකක් ඔයාලට මේකෙන් අරන් එන්න පුළුවන්ද කියලා. ඉතින් අනිත් එක තමයි ඔයාලට මේකේ title එකේ ගහලා තිබුණා giveaway එකකුත් තියෙනවා කියලා. ඉතින් මේ තියෙන්නේ ඔයාලට අද හම්බෙන තෑග්ග මේක ඔරිජිනල් OnePlus earbuds දෙකක්. එහෙම නැත්නම් OnePlus earphone එකක්. ඉතින් OnePlus ෆෑන්ලට විශේෂයෙන් මේක දිනා ගන්න පුළුවන්. ඉතින් මේක ඕනම ස්මාර්ට්ෆෝන් එකකට සපෝට් කරනවා. අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඔයාලට අද මේ වීඩියෝ එක ගැන හිතුණු දේ කමෙන්ට් සෙක්ෂන් එක අතරින් එක්කෙනෙක් තෝරලා මට පුළුවන් මේක ඔයාලගේ ගෙදරටම නොමිලේ වන්න. ඉතින් මේවට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ earbuds දෙක එහෙම නැත්නම් මේ earphone එක ටිකක් ළඟට කොහොමද පේන්නේ කියලා. ඉතින් ශ්‍රී ලංකාවේ මේක මිලදී ගන්නවා නම් අසන්න වශයෙන් රුපියල් 9500ක් විතර වෙනවා. මේක නොමිලේ තමයි ඔයාලට දිනා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඔයා මොකද හිතන්නේ OnePlus 6 red smartphone එක ගැන? ඔයා කැමති මේ black එකටද එහෙම නැත්නම් මේ red එකටද? හේතුවත් එක්ක පල්ලා comment section එකේ දාන්න. ඉතින් ඔයා මේ ෆෝන් එක මිලදී ගන්න කැමති නම් ශ්‍රී ලංකාව ඇතුළත මේකේ මිල පොඩ්ඩක් එහෙ මෙහෙ වෙනවා. ඒ නිසා මම පල්ලා description එකේ සහ comment section එකෙන් දාන්නම් මේක ගැන වැඩි විස්තර දැනගන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයාලට මේ ගැන මොනවා හරි දැනගන්න ඕනේ නම් ඔයාලට මොනවා හරි opinions තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලා comment section එකේ හැම දෙයක්ම අපි සාකච්ඡා කරමු. ඉතින් මේ වගේ වීඩියෝස් මම ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එකේ. ඔයාලට පුළුවන් YouTube එකට ගිහලා Chanux Bro කියලා search කරලා මගේ වීඩියෝස් ටික ඔක්කොම බලන්න. පස්සේ තියෙන රතු පාට subscribe button එක click කරොත් විතරයි මගේ වීඩියෝස් upload කරාම notification එකක් එන්නේ. මේ තියෙන social media මාව like කරන්න, follow කරන්න, සිංහලෙන්ම tech education update ඔයා ගාවට ගෙන්න ගන්න. අදත් සිංහල geek show එකත් එක්ක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. ඊගව සිංහල geek show එකේ මේ වගේ වීඩියෝස් ගොඩක් අරන් අපි ඉක්මනට හම්බ වෙනවා.